ඉතින් යාළුවනේ අද ඒගොල්ලෝ එකතු වෙන්නේ top 10 YouTube channel එකත් එක්ක අද මම ඔයගොල්ලන්ට හදලා වෙන්නන්න යන්නේ ලාවා ලැම්ප් එක. මේ ලාවා ලැම්ප් එකට මම ඔයගොල්ලන්ට වර්ණක තුනක් දාලා පෙන්නනවා. මම මුලින්ම දාන වර්ණකය වෙන්නේ කහ වර්ණය. දෙවැනියට දාන වර්ණකය වෙන්නේ කොළ වර්ණය. තුන්වෙනිවට දාන්නේ රතු වර්ණය. මෙතන වීකර තුනක් තියෙනවා. මේ ඒගොල්ලන්ට වීකර තුන පෙන්නන්නේ වාට තුන දාන්න ඕන හින්දා. නැත්නම් ඒගොල්ලන්ට එක වීකරයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වර්ණක තියෙන අපිට දාගන්න. ඊට පස්සේ අපිට මේ වගේ කටුවක් අවශ්‍ය වෙනවා. ඒ වර්ණක විනාකිරි එකෙන් අරගෙන අපිට වීකරයට දාන්න. ඊට පස්සේ අපිට ආප සෝඩා අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපිට විනාගිරි ඕන වෙනවා. ඊට පස්සේ කුකින් ඔයිල් ඕන වෙනවා ඒගොල්ලන්ට. ඊට පස්සේ මූඩි තුනක් ඕන වෙනවා. හරි අපි එහෙනම් යන් අපි හදන්න මේක. අපි මුලින්ම මේ ආප සෝඩා පැකට් ටික බීකර් තුනට දාගන්න ඕනේ. මේකට දාගන්නකොට පොඩ්ඩක්වත් හැලෙන්න දෙන්න එපා. ගොඩක්ම හිමීට කරන්න ඕනේ මේ වැඩේ. අපි දැන් පළවෙනි එක දාගත්තා. අපි දැන් දෙවෙනි එකක් දාගමු. මම මේ බෝතල් ටික අයින් කරලා දාන්නම්. මොකද ඒගොල්ලන්ට පේන්නේ නැති හින්දා. ඒගොල්ලෝ මාව දැම්ම subscribe කරන්න. එතකොට තමයි මම ඉස්සරහට දාන හැම වීඩියෝ එකම ඒගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දෙවෙනි එකක් දාගන්නවා. ඔය එකක් දාගත්තා. අපි අවසාන එකක් දාගමු දැන්. හරි අපි එකක් දාගත්තා. හරි එහෙනම් අපි පොල් තෙල් දාගමු දැන් බීකරේට. පළවෙනි බීකරේට මම දාගන්නවා දැන්. හරි එහෙනම් නැවත දෙවෙනි බීකරේට දාගන්නවා. තුන්වෙනි බීකරේටත් අපි දාගමු. දැන් ඔන්න අපි බීකර තුනටම දාගෙන ඉවරයි මෙන්න යන්නේ. හරි අපි දැන් දාගත්තා බීකර තුනටම. හරි එහෙනම් අපි දැන් මූඩි තුනට දාගමු අපි විනාගිරි. විනාගිරි දානකොට අපි ඒකෙන් ස්වල්පයි දාන්නේ. එක මූඩියකට එක බීකරයට එක මූඩිය ගන්න දාන්න ඕනේ අපි. අපි පළවෙනි මූඩියට දාගමු. වැඩිපුර උතුරන කම්ම දාන්න එපා. මොකද වර්ණක එකතු වෙනකොට පොඩ්ඩක් ඒක ප්‍රශ්නයක් වෙන හින්දා වැඩිපුර දාගන්න එපා. පොඩ්ඩක් කටගාවට වගේ තියාගන්න. උතුරන්න දාන්න නම් එපා. හරි අපි දාගත්ත මූඩි තුනටම අපිට දැන් තියෙන වර්ණක දාගන්න. මුලින්ම රතු වර්ණය දාගන්නවා. අපි කට්ට අරගෙන දැන් රතු වර්ණයෙන් ස්වල්පයක් ගන්නවා. හරි දැන් ඔන්න අපි හිමීට අපි පළවෙනි මූඩියට දාගන්නවා රතු වර්ණය. හරි අයිත් නැවත ඉතුරු දාගත්ත රතු වර්ණයකටම දෙනට අපි කොළ වර්ණය ගන්නවා. ඒකින් ඉතුරු ටිකත් අපි දාගත්ත දෙවෙනි මූඩියට. ඉතුරු අපි දාගන්නවා නැවත කොළ වර්ණයටම. අපි අවසාන තුන්වෙනි කට්ට අරගෙන දාගන්න තුන්වෙනි මූඩියටම. බෝතල් ටික අපි පැත්තකින් තියාගමු දැන්. අපි දැන් පළවෙනි මූඩිය දාගමු පළවෙනි බීකරයට. ඒගොල්ලන්ට දැන් පේනවා මොකද වෙන්නේ කියලා. තාම නම් ලාවා ලැම්ප් එක වැඩ කරන්නේ නැහැ. අපි ඉතුරු දෙකක් දාලා බලමු.
දෙවැනි එකක් දාගත්තා. අවසාන එකක් දැන් ඔන්න දාගන්නවා. ඔයගොල්ලන්ට දැන් පේනවා ලාව ලැම්ප් එක අපි කරවල තැනකින් තියලා. ඊළඟට පේන ඒ වායු බුබුලු වගේ උඩට යනවා. අපි බලමු දෙවෙනි එකක් තියලා දැන්. ඔයගොල්ලන්ට දෙවෙනි එකක් දැන් පේනවා. ඉතින් ඒගොල්ලන්ට ලයිට් දැම්මට පස්සේ පේන විදිහ මේ ලාවා ලෑම්ප් එක මේගොල්ලන්ට පේන්නේ උඩින් බැලුන විදිහදී ඒ ලාවා ලෑම්ප් එක මේක ඊටම ලස්සන නිර්මාණයක්. ඒගොල්ලන්ට පුළුවන් මේක ගෙදරින්ම හදාගන්න. එච්චර මුදලක් වැය වෙන්නේ නැහැ මේක කරගන්න නම්. ගෙදරම තියෙන දේවල් වලින් පුළුවන් මේක කරගන්න. එහෙනම් මේක හදලා බලන්න අපිටත් කමෙන්ට් එකක් දාන්න. මේක හදලා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක අනිවාර්යෙන් ක්ලික් කරලා ෂෙයා and ලයික් කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. I've been harder.